හිතේ හයිය නැතිකම. ඇතැම් වෙලාවට අමතක කරන්න ඕනේ ඒවමයි මතකෙට නැගෙන්නේ. කලින් වෙච්ච වැරදි, කලින් වෙච්ච ප්‍රශ්න, තමන්ට අවුල් වෙච්ච තැන්, එව්වම හිතට නැගෙනවා. මේ විභාග පාඩම් වැඩ කරගන්න සූදානම් වෙන දරුවෙක්. එයා විභාගෙට සැරසෙනකොට සමහරට හිතේ හයිය නෑ. හිත හරි දුර්වලයි. මොනවා වෙයිද, මොනවා වෙයිද, මට මේක කරගන්න පුළුවන් වෙයිද? ප්‍රශ්න ගොඩයි හිතේ. හිතේ හයිය මදි. ඒ හිතේ හයිය මදි දරුවෝ, හිතේ හයිය මදි පින්වතුන්ලා අපේ අඟුලිමාල මහා රහත් මුනිඳුන්ගේ ආශිර්වාද ලබන්න අඟුලිමාල මහරහතන් වහන්සේ උදෙසා තමන්ගේ නිවසේ පහනක් දැල්වලා මහරහතන් වහන්සේ උදෙසා පැන් එකක් පූජා කරලා සුවඳ මල් ටිකක් පූජා කරලා නිරන්තරයෙන් අඟුලිමාල මහරහත් මුනිඳුන් වන්දනා කරන්න. ජීවිතේ ගොඩාක් වැරදිලා තිබිලා ඒ වැරදි ඔක්කොම හදාගන්න තරම් බලවත් ශක්ති සම්පන්න හිතක් තිබුණේ අපේ අඟුලිමාල මහරහතන් වහන්සේටනේ. ඒ නිසා ඕනම කෙනෙක් අඟුලිමාල මහරහතන් වහන්සේගේ ගුණය සිහි කරලා උන්වහන්සේට වන්දනාමාන කරලා ආශිර්වාද ලබනවා නම් ඔය හිත හයිය නෑ කියන ප්‍රශ්න විසඳගන්නට ඒක ජීවිතේට ලොකු සහනයක් වෙයි.